अतिकद शुभ उदयसना को बनावता अदात प्रतिकट वैदसरान समग्र सजीवीव कोरोना अभियोगे नवत वाटे किंग अपिलंगट आवी लती है नो मेनिसाम अदापि कल्पना कला में उदयसन प्रतिकट सजीव संवादे संधा आराधना करानट प्रधान वसंगत रोग विद्याज्ञ सौख्य मात्यांशे नियोज्य अध्यक्ष जनरल विशेषज्ञ वैद्य आचार्य सुदत् समरवीर मैथुतुमाट आयुवान समरवीर मैथुमणि आयुवान समरवीर मैथुमणि मुलिन्म दैन अद मे उदय गेदरिंग पिटवेन वेडट यान्न विविध कटयुतु संदहा पिटवेन आयट अद दवसे ओबे उपदेश मोकद्द पहुगे कालयक पुरा अपिट कोविड 19 रोगे मे समाजे तिबुणे नहे एक निसा अपि बोहोम सहल्लुवेन हिटिये नमुत ए अतर कालयेदी अपि दिगित दिगटम सिहिपत् कला अपे जनता विसिन अनुगमने करन्न ओन यम किसी कारण कीपयक् तियेनवा एक कले नत्नम मे कोविड 19 रोगे अपे समाजे तुल पतिरनेक अपिट वलक्वन्न हरिम अमारु वेनवा मोकद अपि मे सटन् करन्ने वैरसयक् समग ए वगेम गोलीय वसंगतयक् समग गोलीय वसंगतयक् तियेनकोट अपि मे दूपतक्कुनोत् अपे रटट पिटिन रटिन विना अय एनकोट ए समग वैरस एन्न पुलुवन् ए यम किसी विदियकिन गिलिहिला अपे समाजयट एन्न पुलुवन् समाजये तियेन्न पुलुवन् एतकोट अपि दन्ने नै अपे असल्वासियागे तियेनवद कियला इतिन अपि समाजयट एनकोट गेदरिन एलियट बैस्सट पस्से अपिट आगन्तुकयो अमुत्तो गोडाक् हम्बेनवा मगदि एतकोट ए अतर केनेकोट तिबुनोत् बाहिरट पेन्ने नै मे वैरस केनेकोगेन तवत् केनेकोट यन्न पुलुवन् ए वगेम अपि दन्ने नै अपिट कवदाहरि दवसक मे वैरस एविल्ला अपे अंगे तीयनोद एहमुनोत् समयट अपि वैरस अनित्तयट पतुरन केनेक् वेन्नत् पुलुवन् इतिन असोके एक निसा अपि हेमोम एलियट बैस्सट पस्से अपे ओलुवे तीयन्न ओन प्रधानम कारणे तमयि समहर विट मे अपे असल वासियागे अपि लंगिन इन्न केनाट मे वैरस तीयन्न पुलुवन् एब नत्तम मेक मट तीयन्न पुलुवन् एहमनम अपिट समाज वगकीमक् तीयनवा मे वैरसेन अपे समाजे पीडावट पत् नोवेन्न नम् एक केनकुगेन केनकुट हुवमागुवेन एक वलक्वान इतिन एतनदी अपि दिगिन दिगटम किव्व कारणा कीपयक् करन्न कियला पलवेनि कारणे तमयि अपे दुरस्थ भावे तियागन्न एक मीटर एक दुरस्थ भावे अपिट तियागन्न पुलुवन् नम् बोहो दुरट मे वैरसे आसादित केनेक् हिटियात् एयागेन तवत् केनकुट यन एक अपिट सैहेन प्रमाणयकट वलक्वन्न पुलुवन् देवनि कारणे तमयि हरियट मुख आवरणय पलनवेन नाहयाई कटाई हुंदट वहेन विदियट हुंद पिरिसुदु मुखावगनयक अपि पलंदिनवनं हबं अवस्थावकम एतकोट एकेन अपिट पुलुवन् अपे वैरसे अपे अंगे तियेनवनं तवत् केनेकुट यन एक तवत् केनेकुगे अंगे तियेन वैरसयक् तियेनवनं एक अपे अंगट एन एकत् अपिट वलक्वन्न पुलुवन् ईलंग कारणे तमा मे वैरसे वगे मे मे श्वसन रोग श्वसन पद्धतिय मार्गेन बोयेन मे वैरस गोडक् वेलावट अते तेवरिला अपि मुहुनात गयावोत् एतनिन यन्न पुलुवन् इतिन एक निसा अपि हम नितरम किव्वा मे वैरसे अपिट मकन्न पुलुवन् विनाश करन्न पुलुवन् बोहोम पहसुवेन सबन् दाला अत होदिवन एहेम नत्तं 70%කට වඩා ඇල්කොහොල් සාන්ද්‍රණයක් තියෙන දියරයකින් අපි අත පිය දැම්මනම් ඉතින් මෙන්න මේ දෙක පාවිච්චි කරනවා නම් හොඳයි gederin එලියට බහිනකොටම අත හොදලා මුඛාවරණයක් පැලඳගෙන එලියට බහින්න ඕන වෛද්‍ය සමරවීර මැත්තමනි දැන් ඊයේ රෑ ඉඳලා අද උදේ වෙනකොට මේ සංඛ්‍යාවල වෙනස් වීම් තියෙනවද දැන් තත්ත්වය කොහොමද මේ මිනුවන්ගොඩ ප්‍රදේශයේ මතුවුණු පැතිරීමේ තත්ත්වයත් එක්ක අලුත් තත්ත්වය මොකක්ද පහුගිය දවස්වල දිගින් දිගටම PCR පරීක්ෂණ වලට සාම්පල ලබා ගත්තා ඒ පරීක්ෂණ කරමින් පවතිනවා දිවාරය නැතුව අපේ රසායනාගාර වල පරීක්ෂා කරනවා මේ වෙනකොට 832 දෙනෙක් मे अभी मिनुवांगोड़ी हमुच पोकुरे मे वेनकोट अभी हंधुन गेनतीनवाके वेदगत्कम तमय मिनुवांगोड़ प्रदेश एगुलंत शाला विधि अभी हंधुन गण मे रोगीन एवगे मौन गेवल वल्ट गेहिलतीनो मिनुवांगोड़ गंप वे अंगोड़ ये प्रदेश वल्दी अभी हंधुन गण ईटत् अमतर मेघल्लो तमुंगे गम प्रदेश वल्ट गेहिलतीनो एक यापणे बेपत्ते कुगुनागल ईट पश्चे मुनरागल एवग मातले एवगे रटपुराम विविध प्रदेश वल्दी अपिट मे रोगीन हमुनो एकेडमे पोकुर अविल्ला सहन प्रमाणिकट विहिदिला तियेनो वैद्य समरवीर मेत्तमनि दैन बोहो देनेक
තරම මැලි තොරතුරු දෙන්න තමන්ට ආසන්න කෙනෙක් ආසාදනය වුණොත් මේකෙන් මට මොකද වෙන්නේ මුළු පවුලම ක්වොරන්ටයින් වෙනවද මේ වාදී ප්‍රශ්න සැක සංකා මිනිසුන්ගේ හිතවල තියෙනවා මේක හරි ස්වභාවිකයි දැන් මේ තොරතුරු ලබා ගැනීම සහ තොරතුරු ලබා දීම ඇයි වැදගත් වෙන්නේ ඔව් මේක මේක වෛරස් රෝගයක් ඊට පස්සේ මේක කවුරුවත් වැරද්දකාරයක් නෑ මේක රෝගය වැළඳුනහම කොහොම ඉතින් එතෙන්දී හැබැයි මේකේ වැදගත්කමක් තියෙනවා අපි මේ මේ මේක රෝගය පැතිරීම වළක්වන්න නම් කා මේක කාගෙන් කාටද ගියේ කාගෙන් කාටද යන්න පුළුවන් කියලා හඳුනගෙන එතනින් එහාට යන්න බැරි වෙන්න අපි ආශ්‍රිත ඉන්නවා යම් කිසි විදියකට මේ රෝගය හැදිච්ච කෙනෙක්ව ආශ්‍රය කරපු අය අපි ඒගොල්ලන්ව වෙන් කරන්න ඕන අපි වෙන් කරලා ඔවුන් නිරෝධායනය කරනවා කියලා කියන අපි සති දෙකක් ඒගොල්ලන්ව වෙන් කරලා තියන්න ඕන තියලා ඒගොල්ලන්ගේ පරීක්ෂා කරන්න ඕන ඉතින් ඒක නිසා ඒක හඳුනගන්න නම් අපි යම් කිසි රෝගියෙක් හමු වෙච්ච මුණ ගැහිච්ච හැමෝම අපි අඳුර ගන්න ඕන මේක ඇවිල්ලා යම් කිසි විදියකින් රහස් පරීක්ෂක වැඩක් වගේ දෙයක් කරන්න මේ ආශ්‍රිතයෙන් හඳුනා ගැනීම ඉතින් අපි අහනවා පහුගිය සති දෙක කාලේ එයා කොහෙද ගියේ කාවද හම්බුනේ මොන මොන වගේ තැන් වලටද ගියේ කාත් එක්කද කතා බහ කළේ කාත් එක්කද ආශ්‍රය කළේ කියලා ඉතින් මෙතන තියෙන්නේ මේ අපි සමාජීය සත්වෙක් අපි සමාජයේ ගොඩක් ගැවසෙන ගොඩක් තැන් වලට යනවා ඒ සමහර වෙලාවට අපි හම්බුනේ කවුද කතා බහ කළේ කවුද අපි ආශ්‍රය කළේ කවුද කියන එක සමහර ඒවා කියන්නත් පුළුවන් සමහර ඒවා කියන්න බැරි දේවල් තියෙන්න පුළුවන් බොහොම පෞද්ගලික දේවල් තියෙන්න පුළුවන් නමුත් සෞඛ්‍ය අමාත්‍යාංශයේ විදිහට අපි සෞඛ්‍ය ක්ෂේත්‍රයේ වැඩ කරන රාජකාරී කරන අය විදිහට අපිට තියෙන යම් කිසි ආචාර ධර්ම පද්ධතියක් අපි ඒ තුල තමයි වැඩ කරන්නේ ඉතින් ඒ තුලදී ඕනෑම රෝගියෙක් අපේ ගාවට ආපුහම ඒගොල්ලන්ගේ අතිශය පෞද්ගලික දේවල් තියෙනවා ඒව ඔවුන්ට කියන්න සිද්ධ වෙනවා ඒව අතිශය පෞද්ගලික සහ අතිශය රහසිගත විදිහට අපි සුරකින්නත් අපි පුරුදු වෙලා තියෙනවා ඉතින් මේ අවස්ථාවෙත් මොන තරම් දේවල් තිබුණත් ඒ පෞද්ගලිකව තමන් හමු වෙච්ච මුණ ගැහිච්ච ගිය ආ ගිය තැන් කියන එක ඉතාමත්ම වැදගත් වෙනවා එහෙම වුණොත් විතරයි අපිට ඒ සියලුම දෙනාව හඳුනාගෙන නිරෝධායනය කිරීමක් කරලා අපිට මේ රෝගය පාලනය කරන්න පුළුවන් වෙන්නේ ඔබතුමා දැන් සඳහන් කළා මේ මිනුවන්ගොඩ ඇඟලුම් කම්හල සහ ඒ තුලින් මතුවලා තියෙන පොකුර ඇතම් වෙලාවට යාපනය ඔය වගේ විවිධ දිස්ත්‍රික්කවල මේ සේවක පිරිස් පදිංචි දිස්ත්‍රික්ක වුන් ගිය ප්‍රදේශ මේ තරමක් පැතිරිලා තියෙන බව ඔයන් සමරුවිරපත් උනේ බොහෝ දෙනාට තියෙන ප්‍රශ්නයක් තමයි මේකේ මුල කොතනද ඔබට යම් අදහසක් තියෙනවද කොහොමද මේක මෙතන එන්නේ ඇත්තේ කියලා ඒක ආසාදනය වීම කොතනද කියලා අදහසක් තියෙනවද තවමත් අපි සොයමින් පවතිනවා මොකද මේ 832 දෙනෙක් හොයාගත්තාම අපිට තියෙනවා දැන් මේ අපිට හමු වෙන්නේ පළවෙනි කාන්තාව හම්බෙන්නේ අපිට ගෝවලට එන්නේ 30 වෙනිදා අපි දෙවනිදා තුන්වෙනිදා වෙනකොට යව හඳුනා ගන්නවා නමුත් අපි ආපස්සට ගිහිල්ලා බලනකොට මේ ඇඟලුම් කර්මන්ත ශාලාවේ හිටපු සේවක සේවිකාවන්ට මේ ශ්වසන රෝග කැස්ස හෙම්බිරිසාව වුණ කියන එක පහුගිය මාසේ 20 විතර වගේ ඉඳන් ඇවිල්ලා තියෙනවා. එතකොට එහෙමනම් ඊටත් දවස් කිහිපයකට සමහරට සුමානයකට කලින් වගේ ඉඳන් තමයි මේක පැතිරෙන්න පටන් ගන්න ඇත්තේ එතන ඒ ඇඟලුම් කර්මන්ත ශාලාව තුළ. එතකොට මේ අපි හඳුනා ගන්න කාන්තාව නෙවෙයි මේ රෝග පොකුරේ පළවෙනිය. එයා මැද හරියෙක් කෙනෙක්. එතකොට අපි ආපස්සට ගිහිල්ලා මේ කොහොම අපි හොයන්න ඕන. ඉතින් ඒක නිසා නියම විදියට මේක කොහෙන්ද ආවේ කියලා බලා ගන්න නම් අපි මේ හමු වෙන ආශ්‍රිතයින් අපි මේ හමු වෙන රෝගීන් සියලුම දෙනාගේ විස්තර හොයන්න ඕන. ඉතින් දැන් මේ අවස්ථාවේ 800 ගානක් එක දවස් දෙකට හම් වෙනවයි කියන්නේ අපිට විශාල පිරිසක් ඉන්නවා මේ තොරතුරු හොයන්න. මේක ඇත්තටම විශාල වෙහෙසකාරී සහ කාලය ගතවන දෙයක්. නමුත් අපි හොයමින් පවතිනවා. ඒක සමහරට අපිට හොයාගන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. සමහරට බැරි වෙන්නත් පුළුවන්. ඉතින් නමුත් අපි දන්නවා කොහෙන්ද එන්න පුළුවන් කියලා. ඒ කියන්නේ විශේෂයෙන්ම මේක පහුගිය කාලේ අපේ සමාජයේ තිබුණේ නැහැ. සමාජයේ තිබුණා නම් මෙන්න මේ වගේ පැතිරිච්ච ගමන් අපිට සමාජයේ කොහෙන් හරි රෝහලකදී ඒක හම්බෙන්න ඕන. ඒ හම්බුනේ නැහැ. එතකොට එහෙම නැත්තම් අපිට තිබුණේ මේක විදේශයකින් රටට ආපු එක. එතකොට විදේශයෙන් ලංකාවට ආපු ශ්‍රී ලාංකිකෙක් වෙන්න පුළුවන්. නැත්තම් අපේ මේ කර්මාන්ත වලට සහයෝගය දෙන්න ආපු තාක්ෂණය ලබා දෙන්න ආපු විදේශිකයෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපේ ගුවන් යානාවල සේවය කරන කාර්ය මණ්ඩලය කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඒ වගේම
කලින් රෝගය සමීප වෙලා ගෙදර ගිය කෙනෙක් සමහර විට ඒ වගේ කෙනෙකුට නවතත් වෛරසය පිටවීමක් නිසා වෙන්න පුළුවන් ඒ වගේ නොඑක් හේතුන් තියෙනවා අපි ඒව හැම දෙයක්ම හොයා බලමින් පවතිනවා සමහර විට අපිට හොයා ගන්න පුළුවන් වුණොත් අපි ඒක ප්‍රකාශ කරනවා තවත් වැදගත් කාරණාවක් තමයි දැන් බොහෝ ආයතන වල අද උදෙත් ඔබ කාර්යාලයට ගියාම අපේ කාර්යාල පරිසරයට පිවිසීමේදී පහුගිය කාලෙම වෙළඳ සල් වලට පවා පිවිසීමේදී මේ උණ බලනවා මනිනවා මේ දේවල් කරනවා මේවා ඇත්තටම මේ නව සාමාන්‍ය යටතේ දිගටම කෙරුණා මේවා නැවතිලා තිබුණායි කියලා අපිට කියන්න බෑ ඇත්තටම වෛද්‍ය සමරවීර මැතිතුමනි දැන් මේ ඇඟලුම් කම්හලේ බලධාරීන් ප්‍රකාශ කළා ඇත්තටම රෝග ලක්ෂණ මතු නොවීම රෝග ලක්ෂණ ප්‍රකට වුණේ නැහැ කියන කාරණේ මතු කළා තිබුණා දැන් මෙන්න මේක විශේෂ තත්ත්වයක් නේද මේක විශේෂයෙන් වැදගත් නේද අපේ අවධානයට ගන්න එක ඔව් මේ කොවිඩ් 19 රෝගයේ තියෙන විශේෂම දේ තමයි රෝග ලක්ෂණ මතු කරන අය ස්වල්ප පිරිසක් ඉන්නකොට ඊට වඩා විශාල ප්‍රතිශතයක් ඉන්න පුළුවන් ඇඟේ වෛරසය තියෙනවා කිසිම රෝග ලක්ෂණයක් නැහැ බොහෝම සාමාන්‍යයි පොඩ්ඩක්වත් තුනක්වත් ඇඟේ අමාරුවක්වත් නැහැ නමුත් එයාගෙන් තවත් කෙනෙකුට වෛරසය යන්න පුළුවන් ඉතින් ඒ තත්ත්වයේ තිබුණාම ඉතින් මේක ටිකක් දුකට ගිහිල්ලා පැතිරුණාට පස්සේ තමයි එළියට එන්නේ ඉතින් ඒක ගත්තාම ඉතාමත් අවාසිදායක තත්ත්වයක් නමුත් අපි ඒක සිහිය තබාගෙන ඒකින්ද තමයි කාර්යාලයකට එනකොට එන හැම කෙනෙක්ම අර මං කිව්ව දේවල් පිළිපදින්න ඕනේ දුරස්තභාවයේ තියාගන්න එක මුඛාවරණයක් පන් දින එක අත එළිය අතු කාර්යාලයට නැත්තම් වෙළඳ සැලකට ආයතනයකට ඇතුල් වෙනකොට අත සබන් දාලා හොදලා එවනත් අත පිරිසුදු කරගෙන එන එක ඒවයි තමයි වැදගත්. ඒ වගේම තමයි ආයතන වලට වගකීමක් තියෙනවා යම්කිසි එතන එන පැමිණෙන පිරිස කවුද කියන එක ආපස්සට අපිට හොයලා බලලා ඒගොල්ලන් ආශ්‍රිතින් විදියට හඳුනා ගන්න අවශ්‍ය වුණොත් ඒගොල්ලන් හඳුනා ගන්න ඒගොල්ලන්ගේ නම් ගම් කොහෙද කොහොමද ඒගොල්ලන්ව සම්බන්ධ කරගන්නේ දුරකථන අංක මොනවද ලිපිනේ මොකද්ද ඒව බොහොම පැහැදිලිව සටහන් කරලා තියාගන්න එක. එතකොට මේ වගේ සිද්ධියක් ආවොත් එහෙම අපිට බොහොම ශනිකයෙන් බොහොම ඉක්මනට ඒ ආපු ඒ ආශ්‍රිතයන් ඔක්කොම ටික අපිට හඳුන ගන්න පුළුවන් වෙනවා. මේ දවස්වල අර මාර්තු අප්‍රේල් මැයි මාසවල යන්න තිබෙච්ච ට්‍රිප් හැම නොගිය පිරිස් පහුගිය කාලේ අපි දැක්කා ජයටම ඒ කටයුතු වලට සූදානම් වෙනවා. විශේෂයෙන්ම මේ දවස්වල මේ කටින පින්කම් ආගමික උත්සව මේ වගේ දේවලුත් තියෙනවා. ඉතින් මේ ගැන කල්පනා කරද්දී වසංගත රෝග විද්‍යාඥයින් හැටියට ඔබේ උපදේශ මොකද්ද විශේෂයෙන් මේ ආගමික උත්සව සහ ආගමික කටයුතු සඳහා එක් රැස් වීම ගැන අපි යම් උපදේශයක් දෙන එක මම හිතන්නේ වටිනවා අනිවාර්යයෙන්ම මොකද අත්ත වශයෙන්ම පහුගිය දවස්වල අපි ක්‍රමක්‍රමයෙන් සෞඛ්‍ය මේ සෞඛ්‍ය පුරුදු පිළිපදෙමින් අපේ සාමාන්‍ය ජීවිතය ගත කරන්න අපි අවශ්‍ය ඉඩකඩ ලබා දුන්නා ඉතින් ඒක දිගින් දිගටම අපි ලබා දුන්න බොහොම ක්‍රීඩා උත්සව ඊට පස්සේ සැනකෙළි සංදර්ශන ඒ වගේ හැම දෙයකටම අපි අවස්ථාව ලබා දුන්නා සාමාන්‍ය ජීවිතයේ ඊට පස්සේ මගුල් ගයක් උත්සවයක් පවත්වන එක ඒ වගේ දේවල් වලට දුන්නා ඉතින් එතකොට හැබැයි අපි දැක්ක මේ අපි සෞඛ්‍ය අංශ විසින් ලබා දෙන නියාමනයන් ඒ විදිහටම ක්‍රියාත්මක නොවිච්ච තැන හොඳම උදාහරණය තමයි ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය මුළු රට පුරාම හිටපු විශාල පිරිසක් ඒකකාශී වෙන තැනක් නමුත් අපි ලබා දීලා තිබු නියාමයන් හරියටම සිද්ධ වෙච්ච නැති තැනක් එතන ඒක බොහොම කනගාටුදායක තත්ත්වයක්. ඉතින් ඒ තත්ත්වයේ යටතේදී නමුත් දැන් මේතන තියෙන්නේ අපි මේ COVID-19 පොකුරක් අඳුන ගන්නවා. ඒ පොකුර රට පුරාම විහිදීමක් අපි දකිනවා. ඉතින් ඒ තත්ත්වයේ යටතේදී අපි දන්නේ නැහැ තව කොයිතරම් ප්‍රමාණවලට මේ COVID-19 රෝගීන් ඉන්නවද කියලා. අපි ඒක අඳුනගෙන මේ COVID-19 රෝගයේ මේ අලුත් පොකුරේ ව්‍යාප්තිය හරියටම අඳුනගෙන කොතනද අවදානම තියෙන්නේ කියලා දැනගන්නකල් අපිට පොඩ්ඩක් ආපහු අඩියක් පස්සට තියන්න වෙනවා. ඉතින් ඒක නිසා මේ සමාජයේ මේ ජනා ඒකකාශී වෙන දේවල් පුළුවන් තරම් අපි අවම කරන්න ඕන. අත්‍යවශ්‍යම කාරණයකට හැරෙන්න ඒකකාශී වීම අපි නවත්තන්න සිද්ධ වෙනවා. එතකොට එතෙන්දී නොඑක් විදිය සැනකෙළි සංදක්ෂණ පැවැත්වීම, ප්‍රදක්ෂණ පැවැත්වීම, රැස්වීම පැවැත්වීම උත්සව පැවැත්වීම ඒවා අපිට නවත්තන්න සිද්ධ වෙනවා පන්සලකට පල්ලියකට ගිහිල්ලා එකතු වෙන එක ඒවා අපිට නවත්තන්න සිද්ධ වෙනවා ඒවා අපි බලන්නේ අත්‍යවශ්‍ය කාරණා නෙවෙයි සමහර විට කෙනෙක් තමුන්ගේ මංගල උත්සවය
පවත්වන්න සැලසුම් කරලා තියෙනවා නම් ඒක කළාට කමක් නැහැ. නමුත් එතෙන්දී මේ අපි කියන ආරක්ෂිත දේවල් ඔක්කොම ටික කරන්න ඕන. ඊළඟට එතෙන්ට කී දෙනෙකුට එන්න පුළුවන්ද කියන එක තීරණය කරන්නේ ප්‍රදේශයේ ඉන්න සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී සහ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් ඒ ස්ථානය බලලා ඒගොල්ලෝ තීරණය කරනවා එතෙන්ට කොයිතරම් ප්‍රමාණයක් ආවට කමක් නැද්ද කියලා. ඉතින් ගොඩක් අය හිතාගෙන ඉන්නවා හෝල් එකේ සාමාන්‍යයෙන් දාන්න පුළුවන් ප්‍රමාණයට 150ක් දාපුවම මේක කරන්න පුළුවන් කියලා. නමුත් අපි එහෙමත් කරන්නේ නැහැ. සමහරලට විශාල ශාලාවක් උඩන් අපි 150ක් කියලා විශාල පිරිසකට එකතු වෙන්න දෙන්නේ නැහැ. එතන තියෙන தත්ත්වය බලලා ඒක සෞඛ්‍ය බලධාරීන් ප්‍රදේශීන සෞඛ්‍ය බලධාරීන් තීරණය කරાવી අපි ජනතාවගෙන් ඉල්ලා හිටිනවා සහයෝගය දෙන්න මේ අවස්ථාවේදී. මේක ඉතාමත්ම වැදගත් සහ තීරණාත්මක අවස්ථාවක්. මේ වෙලාවේ ලබා දෙන සහයෝගය අනුව තමයි අපිට තීරණය කරන්න පුළුවන් වෙන්නේ මේ COVID-19 මේ පොකුර අපිට මේ සමාජගත වෙලා අපිට මේ සමාජගත වෙලා ලොකු ව්‍යසනයක් කරන්න කලින් අපිට පාලනය කරගන්න පුළුවන් වේද කියලා. ඉතින් ඒ සඳහා ජනතාවගේ සහයෝගය ගොඩක් අත්‍යවශ්‍යයි. වෛද්‍ය සම්ප්‍රදාය මැත්තමනි දැන් මේ මොහොතේ අපේ ප්‍රමුඛ අවධානය යොමු වෙන්න ඕන පිරිසක් සෞඛ්‍ය සේවා සපේන අය වෛද්‍යවරුන්ගේ ඉඳලා සෞඛ්‍ය සේවයේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඉන්න සියලුම නිලධාරීන්. දැන් රෝගීන් මේ මිනුවන්ගොඩ ආශ්‍රිතව ඇතිවෙච්ච පොකුරෙන් රෝගීන් රෝහල් වලත් රඳවා තියෙනවද ඒ අවට කොහොමද තත්ත්වය? ඔව් මේ COVID-19 රෝගීන් අපි හඳුනා ගන්නකොට පහුගිය සැරේ පහුගිය අවස්ථාවේදී අපි රෝහල් ගණනාවක් හඳුනාගෙන ඒ රෝහල් වලට මේ COVID-19 රෝගීන් ඇතුළු කරන්න අපි කටයුතු කළා. නමුත් ජීවිතයේ සාමාන්‍ය තත්ත්වයට එනකොට අපි රෝහල් ටික ටික වහගෙන ගියා. මොකද අපිට අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. ඒ කියන්නේ රෝහල් සාමාන්‍ය කාරණා වලට අපි නැවතත් පටන් ගත්තා. නමුත් මේ අවස්ථාවේදී අපි නැවතත් ක්‍රියාත්මක වෙලා තියෙනවා. අපි මුලින්ම මිනුවන්ගොඩ රෝහල අපි මේ හඳුනා ගත්තා. අඳුරගෙට මිනුවන්ගොඩ රෝහලට මේ රෝගීන් ඇතුළත් කිරීමට කටයුතු කළා. ඒ වගේම අපේ තව තියෙන සමහරවිට මිනුවන්ගොඩ රෝහලේ මේ සඳහා සූදානම් කරපු ඒකකයක් තිබුණාද නැත්නම් අලුතෙන් එකක් ගොඩනගා ගත්තද? කලිනුත් සූදානම තිබුණා. කලිනුත් මේ කලින් අවස්ථාවෙත් මිනුවන්ගොඩ රෝහලේ COVID-19 රෝගීන් සහ COVID-19 සැකකටයුතු රෝගීන් ඇතුළු කිරීම සඳහා සූදානම් කරලා තිබුණේ. ඉතින් නැවත වතාවක් අපි ඒක ක්‍රියාත්මක කළා. ඒ වගේම ඉරණවිල අපි කලින් වතාවේ අපි හැදුවා සෞඛ්‍ය මධ්‍යස්ථානයක්. එතන අපිට රෝහල් රෝගීන් ඇතුළු කරන්න පුළුවන්. හම්බන්තොට තියෙනවා රෝහල පරණ පැරණි රෝහල. එතන අපි සකස් කරලා සූදානම් කරලා තිබුණේ විශේෂයෙන්ම මත්තලට කිට්ටු නිසා එතනින් ඒ ප්‍රදේශයේ අපි හඳුනා ගන්නා රෝගීන් ගුවන්තොට වලට පැමිණෙන අයගෙන් ඇතුළු කිරීම සඳහා ඒ විදිහට අපි රෝහල් ගණනාවක් දැන් හඳුනාගෙන ඒ රෝහල් වලට මේ රෝගීන් ඇතුළු කිරීමට කටයුතු කරලා තියෙනවා. ඉදිරියේදී අපිට හඳුනා ගන්නා රෝගීන් ප්‍රමාණය අනුව අපි තව තවත් රෝහල් අවශ්‍ය ප්‍රමාණයට වැඩි කිරීමට කටයුතු කරනවා. විශේෂයෙන් මේ ගම්පහ අවට මිනුවන්ගොඩ හැර සෙසු රෝහලුත් මේ රෝගීන් සඳහා පාවිච්චි වෙනවද නැත්නම් මිනුවන්ගොඩ රෝහල විතරද දැනට? හඳුනා ගන්නා රෝගියෙක් සඳහා මිනුවන්ගොඩ රෝහල තියෙනවා. නමුත් අපි දන්නවා මේ අවස්ථාවේදී අපේ සමාජයෙන් එන්න පුළුවන් මේ ප්‍රදේශයෙන් එන්න පුළුවන් මේ COVID-19 කියලා සැක කටයුතු අය. යා සමහර විට මේ ඇඟලුම් කර්මන්ත ශාලාවේ වැඩ කරන කෙනෙක් නැත්නම් ඒගොල්ලෝ ආශ්‍රය කරපු කෙනෙක් අල්ලපු ගෙදර නිතරම ආ ගිය හම්බෙච්ච කෙනෙක්. එතකොට ඒ වගේ කෙනෙක් අපි මේ අවස්ථාවේදී හඳුනාගන්නේ සැක කටයුතු කෙනෙක්. එතකොට ඒගොල්ලෝ අනිත් රෝගීන්ගෙන් වෙන් කරලා තියන්න ඕන. ඒ සඳහා වෙන් කරපු වාට්ටුවක් අපි හදලා තියෙනවා. මේ ප්‍රධාන රෝහල් හැම එකකම ගම්පහ තියෙනවා. ගම්පහ දිස්ත්‍රික්කයේ තියෙන සෑම ප්‍රධාන රෝහලකම වෙනම වාට්ටුවක් අපි සකස් කරලා තියෙනවා. මේ වගේ සැක කටයුතු රෝගියෙක් ආවොත් ඇතුල් කරලා වෙනම ප්‍රතිකාර කිරීම. පහුගිය කාලේ ලෝකයේ විශාලම ප්‍රවෘත්ති ආවරණයන් තිබුණේ COVID-19 වෛරසය සඳහා ප්‍රතිකාර සොයා ගැනීම පිළිබඳව. රුසියාවෙන්, චීනයෙන්, එංගලන්තයෙන් මේ පිළිබඳව විවිධ වාර්තා පළ වුණා. ඇමරිකාවේ ජනාධිපතිවරයාත් තමන්ගේ රටේ මේ ප්‍රතිකාර එන්නත් සකස් කිරීමේ අවසන් අදියරට ඇවිල්ලා ඉන්නවායි කියලා සාඩම්බරයෙන් ප්‍රකාශ කළා. වෛද්‍ය සමරවීරමැතිතුමනි මේ එන්නත්වල තත්ත්වය දැන් කොහොමද? මොකද තැන? එන්නත් සිය ගණනක් මේ අවස්ථාවේදී අත්හදා බැලීමෙන් පවතිනවා. එතනින් එන්නත් කිහිපයක්ම අවසාන අදියරේ අත්හදා බැලීම් තත්ත්වයට පත් වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ එන්නතක් ලබා දෙනකොට එක්කෙනෙකුට දෙන්නෙකුට නෙමෙයි මුළු ජනතාවටම ලබා දෙන්න ඕන. එතකොට ඒ ලබා දීමේදී අතුරු ආබාධ එනවද? එන ආබාධ මොන තාකන් මොන ආකාරයේද? එතකොට කොහොමද මේක දෙන්න ඕනේ? කාටද දෙන්න ඕනේ? එතකොට අතුරු ආබාධ එනවා නම් ඒක දීම සුදුසුද? මේ හැම දෙයක්ම අත්හදා බලලා
जनता लबा दिन पुलवा तत्व एनकल परीक्षा करना मे रुसियावेन वगेम चीनेन वगेम वेनकट वाल प्रकाश पत्व इन हेमेकात्मति अवसान अधिकट लंगावेला नमूत अवसान अधिक अवसंकलने तमत ये घट वाल परीक्षा मटमें पवतीन लोकसौख्य संविधान विश्वासक दिदास विसी एक वाक्षेदी अभीट इन तक लोकेट लभल इन तक हिपया मे इन अलुत औषध मे मगे देवल आवाहम इन मूलिक अभियोगे तमय इतोट लोके अति हकीय मे पासुकांग अत्पत्गण अनीत समान अवस्था लभन අනිත් රටවල් වලට දෙවනි නැත්නම් තෙවනි තැන ලැබෙන්නේ කියලා මේක වළක්වන්න කොහොමද මම දන්නවා ඔබතුමා ලෝක සෞඛ්‍ය සංවිධානයත් එක්ක මේ වසංගත රෝග පාලනය කොවිඩ් අභියෝගය ජය ගැනීම සම්බන්ධයෙන් සම්බන්ධතා නිරතුරුව පවත්වාගෙන යනවා ඒ පිළිබඳ කොයි වගේ එළඹුමක්ද අපි අරගෙන තියෙන්නේ ඔව් ලෝකයේ තියෙන ග්ලෝබල් ඇලයන්ස් ඔෆ් වැක්සින් ඉනිෂියේටිව් කියලා ගැවි කියලා අපි කියන ආයතනයක් එන්නත් लबादी में पहासुकन सपेन मूल्य आधार वगेम इन लबादीन आयतने वगे लोकसौख्य संविधान विन गोलीय विषय अंतर्जाति संविधान कतुला मे अवस्था वेदी मे इन ओट लोकेट आवत इन तुना गोत मे इन कहुमत साधारण विधियट लोके हेमोटम लभन विधियट बेदाहरण पीली बंद साकाचल ये सदाक्रम विद्या सकस्क्रमीन पावतीनो एक श्रीलंका वत्यालत युकोट यम किसी महाबलवत्टक मे एन्नत हेदुना तोट ये एन्नत अणिट वालट लभन आकारेट एक कटुत सिधुन यतंदी मुलिम हेम घटकम जनगहने सीएट विस्सकट प्रमाणवत् प्रमाण एन्नत प्रमाण कटवाल्वलट लभेवी तोट अभीट हेम एन्नत लोके हनुना गोत एक अपेघटे जनगहनीन सीट विस्सकट लबादेन्न पुलवंतरम एन्नत प्रमाण लभेवी एतकोट मे लंका वे सीट विस्स काटद गहन्य के पीलिबंधव तीरने केनो एतोट काटद एतकोट एकेविल्ला रटे इन्न प्रमुख पेले प्रभुन टिकटई एहेम एहेम नेवे मेक यान्नोने एक वडात्म अवश्य काटद कियन एक पीलिबंधव दैन वसंगत रोग विद्यांशत सौख्य अमात्यांशत एकतु वेला මේක මේ වෙලාවේ වෙනම කමිටුවක්පත් කරලා තියෙනවා ඒ කමිටුව මගින් තීරණය කරමින් පවතිනවා ගණනය කරමින් පවතිනවා මේක කාටද මුලින්ම ලබා දිය යුත්තේ කියලා ලෝකයේ තියෙන මතය තමයි මෙතෙන්දී රෝගීන් එක්ක මුලින්ම ගැටෙන වැඩියෙන්ම අවදානමට ලක්වන කට්ටිය තමයි සෞඛ්‍ය සේවක පිරිස. එතකොට සෞඛ්‍ය සේවක පිරිසට ප්‍රමුඛතාවය දෙන්න ඕන. දෙවන කාරණය තමයි මේ රෝගය නිසා වැඩියෙන්ම පීඩාවට පත් වෙන සහ මරණයට පත් වෙන කණ්ඩායම. එතකොට වැඩිහිටියන් සහ බෝ නොවන රෝග තියන අය. ඒ විදිහට ඒ වගේම තමයි සෞඛ්‍ය සේවකයන් වගේම මේ විතරම මිනිසුත් සමග ගැටෙන කට්ටිය. ඒ කියන්නේ ත්‍රිවිධ හමුදාව, හමුදාව ඊට පස්සේ සමාජ සේවකයන් මිනිසුත් එක්ක නිතරම ගැටලා පහසුකම් සපයන්නේ යන අය. අන්න ඒ විදිහට කණ්ඩායම අඳුනගෙන ඒක ක්‍රමක්‍රමයෙන් අනිත් අයට ලබා දෙන ආකාරයට කටයුතු කිරීම සඳහා මේ අවස්ථාවේදී අවශ්‍ය මූලික පියවරවල් සකස් කරමින් පවතිනවා. අපි කොරෝනා අභියෝගය ආපු වෙලාවෙ ඉඳලම මේ කතා කරනවා පළවෙනි රැල්ල දෙවෙනි රැල්ල আদি වශයෙන් මේව නාමකරණය කරනවා. ඉතින් මේ එදිනෙදා ව්‍යවහාරයේදී දැන් මේක දෙවෙනි රැල්ල තුන්වෙනි රැල්ල আদি වශයෙන් කියනවා. වසංගත රෝග විද්‍යාඥයෙක්ගේ කෝණයෙන් බැලුවහම මේ ලංකාවේ තියෙන්නේ මොකක්ද? මේක ගත්තහම තියෙනවා ඉස්සලම වෙන්න පුළුවන් තැන් තැන් වල රෝගීන් වෙන්න පුළුවන් වාර්තා වෙන්න පුළුවන් ඊට පස්සේ පොකුරු වශයෙන් වාර්තා වෙන්න පුළුවන් මේ පොකුරෙන් ඔබට ගියොත් සමාජයට ගියොත් එහෙම විශාල රැල්ලක් විදියට රට පුරාම පැතිරිලා යන්න පුළුවන් ඒ විදියට තමයි යන්නේ නමුත් අපේ රටේ ගත්තහම අපිට පුළුවන් වෙලා තියෙනවා මේ රෝගය පොකුරු මට්ටමින් නවත්ත ගන්න ඒ කියන්නේ යම් කිසි රෝගයක වාර්තා වුණාම ඒ රෝගිය ආශ්‍රිතව තවත් කට්ටියක් අපිට හමු වෙනවා එතකොට අපි ඒක එතන පාලනය කරනවා. එතකොට තවත් ඒ විදිහට තමයි සුදු වැල්ල තිබුණා, බණ්ඩාරනායක මාවත තිබුණා, ඊට පස්සේ අටුළුගම තිබුණා, බේරුවල තිබුණා, ඒ වගේ පොඩි පොඩි පොකුරු තිබුණා, විශාල පොකුරු තිබුණා අපිට වැලිසර නාවික හමුදා කඳුරේ කන්දකාඩු ගුණ උත්පාදන මධ්‍යස්ථානයේ. ඒ විදිහට කුඩා අඩු වැඩි වශයෙන් කුඩා හෝ විශාල පොකුරු තමයි තිබුණේ. මේ තියෙන්නේ පොකුරක්. මිනුවන්ගොඩ දි හම්බෙන්නේ අපිට. නමුත් මෙතන වැදගත්කම තමයි කන්දකාඩු එහෙම නැත්නම් වැලිසර වගේ තැන්වල කඳවුරක වැඩිය එහා මෙහා නැති එකම තැන හිටපු කට්ටියකට තමයි මේක හැදුනේ. ඒක නිසා සමාජයට ඒක
කාන්දු වෙච්ච ප්‍රමාණය ඉතාමත්ම අඩුයි අපිට බනාව කලමනාකරණය කරගන්න පුළුවන් වුණා. නමුත් බිනුවන්ගොඩ එකේදී අපි දකිනවා ඒක සමාජ ක්‍රියාකාරීත්වය වැඩි. ඉතින් ඒක නිසා මේ පොකුර අපිට පාලනය කිරීම සඳහා විශාල මහන්සියක් ගන්න වෙනවා. අපි මේ මහන්සිය ගන්නවා. නමුත් ඒක රැල්ලක් විදියට එහෙම නැත්නම් සමාජගත වෙන එක අපිට වළක්ව ගන්න මේ වෙහෙසත් එක්ක පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. එහෙම නැති වුණොත් තමයි ඒක අපිට රැල්ලක් විදියට විශාල ප්‍රමාණයකට යන්න සිද්ධ වෙන්නේ. සංක්ෂිප්ත කරොත් ඔබතුමා කියන්නේ තාම ලංකාවේ කොරෝනා රැල්ලක් ඇවිල්ලා නැහැ කියලා. තාම ඇවිල්ලා නැහැ. තාම ඇවිල්ලා නැහැ. පොකුරක් තියෙන්නේ, විශාල පොකුරක් තියෙන්නේ. අපි ඒක වහාම මර්ධන එක ගත්තොත් අපිට පුළුවන් වෙනවා ඒක එතනින්ම යටපත් කරලා දාන්න. අපි වැඩසටහනේ අගට ඇවිල්ලා තියෙන්නේ වෛද්‍ය සමරවීර මහත්මනි, අවසාන වශයෙන් මට මිනිත්තුවකින් නැවත මතක් කරොත් අපේ ජනතාව අද වැඩට යන්න ගෙයින් එළියට බහින අය විශේෂයෙන්ම මතකයේ තබාගත යුතු ප්‍රමුඛ කාරණා තුන. සෞඛ්‍ය අංශ සහ රජය විසින් කරන්න පුළුවන් දේ යුතුයකම කරනවා. ජනතාවගේ පැත්තෙන් විශාල කාර්යභාරයක් තියෙනවා, යුතුයකමක් තියෙනවා මේක කරන්න, මේකට දායක දෙන්න. ඒකෙදි එළියට බහිනකොට අත හොඳට සබන් දාලා හොදලා පිරිසුදු එළියට යන්න, මුඛාවරණයක් පැළඳ ගන්න නාහේ කට වැසෙන විදියට, ඒ වගේම එළියට ගියාට පස්සේ මීටරයක දුරස්ථභාවය පවත්වාගෙන යන්න. හැබැයි ඔබට කැස්ස හෙම්බිරිස්සා වගේ ශ්වසන ආබාධයක් තියෙනවා නම් එළියට යන්න එපා, ගෙදරට වෙලා ඉන්න. ඒ වගේ කෙනෙක් සමාජයට ඇතුල් විය යුතු නැහැ. ඒ වගේම තමයි අවශ්‍ය දෙයකට විතරක් එළියට යන්න, අත්‍යවශ්‍ය කාරණයකට එහෙම නැත්නම් ගෙදර ඉන්න. එළියට ගියොත් කරන්න තියෙන ඔක්කොම ටික කරගෙන එක සැරින් එන්න, නැත්නම් හත්තට පාරක් යන්න තියාගන්න එපා. වැඩිහිටියෝ විශේෂයෙන්ම බෝ නොවන රෝග තියෙන අය, නිදාගත හෘද රෝග, වකුගඩු රෝග, දියවැඩියාව, අධික රුධිර පීඩනය, හෘද රෝග තියෙන අය පුළුවන් තරම් ගෙදරට වෙලා ඉන්න, සමාජයට යන්න එපා. වෛද්‍ය සමරවීර මහත්මනි, බෙහෙවින්ම ස්තුතියි මේ කාර්ය බහුල දවස ආරම්භ කරන්නට අපේ මැදිරියට පැමිණiate. ස්තුතියි. මේ අවස්ථාව ලබා දීමට ස්තුතියි.